මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනය සිහිපත් කරමින් බැතියෙන් සමරන පොසොන් මංගල්‍යය නිමිත්තෙන් සිදු කරන වැදිරට මියුගුණ පුරවර පොසොන් කලාපය 2025. Poson මස 10 වනදා සිට 20 වනදා දක්වා ආදිවාසී නායකයෙකු විසින් බුද්ධ දර්ශනය පදනම් කරගනිමින් නිර්මාණය කරන ලොව එකම පින්බිම වන දඹාන ආදිවාසී ජන උරුම විහාරස්ථානයේදී පැවැත්වීමට සියලු කටයුතු සූදානම්. මෙහි ප්‍රධාන අංගය වශයෙන් 2025-2030 මහා විහාර කර්මාන්තයේ විහාරාංග හතරක් සම්බුද්ධ සසුනට පූජා කිරීමේ පුණ්‍ය මහෝත්සවය පොසොන් පුර පසළොස්වක පොහෝ දින සවස 4ට පැවැත්වේ. පොසොන් පොහෝ දින දවස පුරා සීල භාවනා වැඩසටහන් පැවැත්වේ. ජූනි මස 10 වෙනිදා සිට 20 වෙනිදා දක්වා උතුම් ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා මහා රහතුන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලා වන්දනාව සහ ප්‍රදර්ශනය. 2025 වසරේ ලංකාවේ මෙතෙක් නිර්මාණය වූ විශාලතම තොරණ වන විදුලි බුබුලු 200,000කින් පමණ ආලෝකමත් වන තොටලඟ තොරණ රාජ්‍යා ප්‍රදර්ශනය. සීවලී මහසෑ ආලෝක පූජාව සහ වන්දනාව. ආදිවාසී සංස්කෘතික අංග. බොදු බැතිගේ සරණිය. දන්සැල් ආදී ආමිස ප්‍රතිපත්ති පූජා සහ විශේෂාංග රැසක් පින්වත් ඔබ වෙනුවෙන් සංවිධානය කොට ඇත. මෙම උතුම් පින්කම් පූජ්‍ය ගල්පෝරුයායේ ප්‍රදීප වංශ හිමිපාණන් වහන්සේ හා ආදිවාසී නායක වන්නිය ඇත්තන්ගේ සංවිධාන ශක්තියෙන් සිදු කරනු ලැබේ. බැතිසිත පෙරට කොට මේ ආමිසමය සහ ප්‍රතිපත්තිමය උතුම් පුණ්‍ය කර්මය සඳහා ඔබ සැමගේ දායකත්වය, සහයෝගය සහ පැමිණීම ගෞරවයෙන් අපේක්ෂා කර සිටිමු. ඔබ සැමට තෙරුවන් සරණයි.